හරි තවත් අලුත් ට්‍රේඩින් ඇනලයිසිස් ටිකක් මේ සතියේට අලුත් එන්න තියෙන ට්‍රේඩින් ඇනලයිසිස් ටිකක් ඊට කලින් අපි බලමු ගිය සතියේ අපේ වීඩියෝ එකේ ඇනලයිස් කරපු ට්‍රේඩ්ස් ඇනලයිසිස් වලට මොකද උනේ කියලා මේ තියෙන්නේ ඒ වගේ එක ඇනලයිස් එකක් පවුන්ඩ් CAD ඇනලයිස් එක මේක අපේ ඒරියා එකට ඇවිල්ලා තියෙනවා අපි ප්‍රෙඩික්ට් කරා වගේම ටිකක් මාකට් එකේ පල්ලෙහාට ගිහිල්ලා එක්ස්පෙක්ට් කරාට වඩා ටිකක් රීටෙස්ට් වෙලා තියෙනවා පල්ලෙහාට කොහොමද අපේ ඒරියාස් වලට ඇවිල්ලා තියෙනවා. හරි අනිත් එක තමයි යුරෝ පවුන් කරන්සි පෑයක ඒක අපේ එක්සෙප්ට් කරපු ඒරියා එකටම ඇවිල්ලා නැහැ. හැබැයි අපේ ඒරියා එකෙන් ටිකක් ඇවිල්ලා තියෙන අපේ සපෝට් රෙසිස්ටන්ස් ඒරියා එකට මම හිතන්නේ. ඉතින් ටෙල මාකට් එක රිවර්ස් වෙලා තියෙනවා ප්‍රශ්නයක් නැහැ. මේකේ ඇතුළේදීත් අපිට ට්‍රේඩ්ස් දෙක තුනක් ගන්න පුළුවන්කම chance එක හොඳටම තිබ්බා. හරි ඊට පස්සේ අපි යමු නිව්සීලන්ඩ් ඩොලර් කරන්සි පෑයකට මේ තියෙන අපේ ඇනලයිස් එක මාකට් එක පොඩක් අපි ඒ වෙලාවේ මාකට් එක තිබ්බේ මෙන්න මෙහෙම තමයි මාකට් එක තිබ්බේ. ඊට පස්සේ මාකට් එක මේ හරියට අප් වෙනවා කියලා පල්ලෙහාට එන්නවා කියලා තමයි මම කිව්වේ. හැබැයි ඊට වඩා ටිකක් අප් වුණා. මෙන්න මේ ඒරියා එකට මේ මම හිතන්නේ මේ රෙසිස්ටන්ස් ඒරියා එකට අප් වුණේ. ඇවිල්ලා පල්ලෙහාට ගියා. කොහොම හරි මට නම් මේ ඇනලයිස් එක පොඩක් මිස් වුණා. ට්‍රේඩ් එක මිස් වුණා. මිස් වුණේ නැතත් මේ ඒරියා එකේට ආවට පස්සේ මම සාමාන්‍ය මාකට් එකේ ට්‍රේඩ් එක අවොයිඩ් කරනවා මම ට්‍රේඩ් එක දැක්කත්. රයිට් ඊට පස්සේ අපි යමු USD yen කරන්සි පෑයකට. රයිට් ඉතින් මේක තමයි USD yen ඇනලයිස් එක අපේ ගිය සතියේ වීඩියෝ එකේ මේකත් අපේ එක්ස්පෙක්ට් කරපු ඒරියාස් වලට මාකට් එක පල්ලෙහාට ඇවිල්ලා තමයි මාකට් එක ආයෙත් රිවර්ස් වුණේ. ඉතින් මේ ඒරියා එකට මාකට් එක එනකොට අපිට ට්‍රේඩ් එකක් හොඳටම ගන්න වෙලාව තියෙනවා. රයිට් ඉතින් මේවා තමයි අපේ ගිය සතියේ වීඩියෝ එකේ ඇනලයිසිස් උනේ. අපි බලමු මේ සතියේ තියෙන ඇනලයිසිස් කරන්සි පෑයස් වල මාකට් එකේ මොකද වෙන්නේ කියලා. රයිට් මේ සතියේ අපි ඇනලයිස් එකට මම ගත්ත ඉස්සෙල්ලාම USD CAD කරන්සි පෑයක මේකේ මාකට් එකේ තියෙන විදිහට අපිට බලා ගන්න පුළුවන් බයස් වල ටිකක් ස්ට්‍රොං වෙලා වගේ. එහෙම වුණත් අපි මෙතනින් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ නැහැ. මොකද මේ වෙලාවේ බයස්ලා ටිකක් වීක්. සෙලර්ස්ලා මාකට් එකට චුට්ටක් ආයේ ඇවිල්ලා කොහොම වුණත් ඕවර් බයස්ලා මාකට් එකේ ඉන්නවා. හැබැයි මේකේ පුල් බැක්ස් වෙන්න පුළුවන්. මොකද මේ ඒරියා එකෙන් මාකට් එකේ පොඩි ස්ට්‍රොං ඒරියා එකක් මෙතන තියෙනවා. ආයිත් මාකට් එක මේක රීටෙස්ට් වෙලා පොඩක් පහළ එන්න පුළුවන් ආයෙ ඩවුන් එකට. මේ ඒරියා එකේ අපිට රේන්ජ් එකක් සමහර විට බලා ගන්නත් පුළුවන්කමක් තියෙයි. ඒක කොයි වගේ වේද කියලා දන්නේ නැහැ. හැබැයි අපිට මාකට් එකේ බයි එකක් ගන්නකොට මොන තරම් වෙලාවක් තියෙනවා. මොකද අපි කොහොමද බයි එක ගන්න මාකට් එක පල්ලෙහාට පුල් බැක් වුණාට පස්සේ ඉතින් අපි ගන්න පුළුවන් ඔප්පුනේ පල්ලෙහිඳ මාකට් එක ගන්න. එතකොට මේ රීටෙස්ට් එක ඇතුළේදී අපිට බලා ගන්න පුළුවන් වෙයි කොතනින්ද මාකට් එකේ ගන්න පුළුවන් වෙන්නේ කියලා. සමහර විට එකපාරක් මාකට් එක රීටෙස්ට්ලා අප් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක ඇතුලේ රේන්ජ් එක හැදිලා ටිකක් හිමීට මාකට් එක අප් වෙන්නත් පුළුවන්. එකපාරක් දෙපාරක් එහෙම නැත්නම් තුන් පාරක් ඒ වගේ ගිහිල්ලා මේ වගේ ඒරියා එකකට මෙන්න මේ 1.32 වගේ ඒරියා එකකට මාකට් එක එන්න පුළුවන්. රයිට් මෙන්න මේ ඒරියා එකට රයිට් මේ ඒරියා එකට මාකට් එක එන්න පුළුවන්. මීට වඩා ටිකක් පල්ලෙහාට. රයිට් ඒක තමයි මේකේ ඇනලයිස් මේ chart එකේ මට පේන්නේ. රයිට් ඊට පස්සේ මම ගත්තේ CAD yen කරන්සි පෑයක. මේකේ මාකට් එකේ පේන විදිහට අපිට ඉස්සෙල්ලාම ඩවුන් ට්‍රෙන්ඩ් එකක් පේනවා. ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියන්නේ මාකට් එකේ ඇන්ගල් රේන්ජ් එකක් මාකට් එකේ හැදෙන්න පුළුවන් බයි එකකට යන්න කලින්. රයිට් එතකොට මේ ඒරියාස් වලදී සමහර විට නෙමෙයි මාකට් එක පල්ලෙහාට එන්න ඕනේ. ආයෙත් මාකට් එක මේ ඒරියාස් වලට පොඩක් එන්න පුළුවන්. පොඩක් හෙමින් හරි එහෙම නැත්නම් කෙලින් හරි කියලා ස්ට්‍රේට් හරි මාකට් එක පල්ලෙහාට එන්න පුළුවන්. රයිට් දැනට මාකට් එක මේ තියෙන විදිහට බයර්ස්ලයි සෙලර්ස්ලයි. රයිට් බයර්ස්ලත් ස්ට්‍රොං මේ වෙලාවේ මාකට් එකේ සෙලර්ස්ලත් ස්ට්‍රොං. ඒක නිසා බයර්ස්ලයි සෙලර්ස්ලයි ෆයිට් කරන විදිහක් තමයි මාකට් එකේ මේ වෙලාවේ chart එකකින් මට නම් පේන්නේ. ඒක නිසා ඊළඟ ට්‍රෙන්ඩ් එක සෙල් එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ තමයි අපිට තීරණය කරන්න පුළුවන් මේන් ට්‍රෙන්ඩ් එක කොයි පැත්තට හැරෙයිද කියන එක. මොකද මේක ඉස්සෙල්ලම පල්ලෙහාට ඇවිල්ලා මේක මාකට් එක ඉස්සෙල්ලම පල්ලෙහාට ඇවිල්ලා
ඉන්න ඕනේ ඒක අපිට තීරණය කරන්න. right ඊට පස්සේ තමයි මාකට් එකේ මොකද වෙන්නේ කියලා අපිට බලන්න පුළුවන්. මේ කරන්සි පෙයාර්ස් දෙක තමයි අදට මම මේ වීඩියෝ එකකින් කරන්නේ. එතකොට මේ කරන්සි පෙයාර් එකට මොකක්ද උනේ කියලා තව දවස් දෙක තුනකින් මට කියන්න පුළුවන්. ඊළඟ වීඩියෝ එක මම තව දවස් දෙක තුනකින් කියනවා. එතකොට තව අලුත් ඇනලයිසිස් ටිකක් මිඩ් වීක් ඇනලයිසිස් ටිකක් වගේ තවත් කරන්සි පෙයාර්ස් එක්ක මාකට් එක ගේන්න. මොකද අද සඳුදා නිසා තාම හරියට මාකට් එක හැදිලා නැහැ. තාම මාකට් එක ස්ලෝ. ඒක නිසා තව දවස් දෙක තුනකින් බලමු මාකට් එකට මොකද උනේ කියලා. මේ කරන්සි පෙයාර්ස් දෙක ගැන ඔයගොල්ලන් පොඩ්ඩක් බලාගෙන ඉන්න කන්ෆර්මේෂන්ස් ගන්න ට්‍රේඩ්ස් ගන්නකොට. right